හරි. ලයිසෝසෝමය සතු රසායනික ද්‍රව්‍ය නිදහස් කරනවා කියන්නකෝ මේකට. ස්ත්‍රියෝ හැඳි ගෑවිලා යනවා. ප්‍රධානම දේ ඒක. හරි. මේ නැති වෙලා මේ කලාප මේවා වෙලා මේවා ඩිම්බ පටල කැඩිලා වෙන්න ඕන දෙයක් ඔක්කොම වෙනවා. හරි. උනාට පස්සේ දැන් මූත් කල්පනා කරලා මම මුගෙත් ඔළුව ගිනි අරන් ඉතින් දැන් ඔළුව ඉවරයි. න්‍යෂ්ටි විතරයි තියෙන්නේ කොහොමද ඒකවත් මොනවා හරි කරගන්න කියලා වලිගය වනාගෙන ෂේප් එකේ මෙතෙන්ට එනවා. ඒ එනකොට තමයි මෙයාගේ න්‍යෂ්ටි එතන තියෙන්නේ. මේ සෑහෙන දා බලන් හිටියේ. දැන් දාවේ කියලා එහෙම මෙහෙන් ලයින් දානවා. මොනවා කරද මෙච්චර වෙලා. ඊපස්සේ මෙතෙන්ට ආවට පස්සේ මේ කශිකා ආවරණය ඕනද නැත්නම් න්‍යෂ්ටි විතරද ඕන? න්‍යෂ්ටි විතර. ආයේ කශිකාධර ආවරණ අනම් මනම් ඒවා ඕනේ. ඒවා ගලවලා අයින් කරනවා..